ආයිබෝන් මගේ යාළුවෝ ඔක්කොටම අපි BNB වෙනදා වගේම අදත් අලුත් මලක් අරගෙන ආවා. බඩි මැෂින් එකක් නැතුව අතින් හදන්න පුළුවන් එකක්. ඉතින් අද මම කියලා දෙන්නම් සම්පූර්ණ වීඩියෝ එකම බලන්න. කොහොමද මේ පාට දෙකේ මල හදන්නේ කියන එක අද මම කියලා දෙනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. අපිව තාම subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න. හරි මම අරගෙන තිනවා මේකට තැඹිලි සහ නිල් පාට ෆෝම් ෂීට් මිලිමීටර් 2 වෙනදා වගේම මිලිමීටර් 2කින් අරන් තියෙනවා. මේකේ මම පෙති මුලින්ම පෙති හදා ගන්න තමයි හදන්නේ. මෙන්න මේ වගේ මල් පෙති. ඒකට බ්ලොක් එකක් අපි මුලින් හදා ගන්න විදිය මම කියලා දෙනවා. පෙති දෙකක් ඕන, නිල් පෙත්ත ලොකුවටත් තැඹිලි පාට එක ටිකක් පොඩියට. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේ පෙති වල බ්ලොක් එක හදාගන්නේ කියන එක. ඒකට මම අරගෙන තියෙන්නේ සෙන්ටිමීටර් 1කට වැඩිය චුට්ටක් වැඩි ෆෝම් ෂීට් පටියක්. ඉතින් ඔයාලට මේ බ්ලොක් එක හදාගන්න විතරයි මම මේක යූස් කරන්නේ. සෙන්ටිමීටර් 1කට චුට්ටක් වැඩි. ඔයාලා සෙන්ටිමීටර් 1කට ගත්තට කමන්නේ. ඒ සෙන්ටිමීටර් 1කට ගනිපු ඒ ෆෝම් ෂීට් එකෙන් සෙන්ටිමීටර් 3ක් වගේ දිග කෑල්ලක්. ඒ කියන්නේ නිල් පාට පෙත්තක උස වෙනවා දිග සෙන්ටිමීටර් 3ක්. මම ඒ සෙන්ටිමීටර් 3 මේ වගේ මාක් එකක් දාගන්නවා. මෙහෙමයි ඔයාලට ඔයාලගේ කැමති විදියට උස වෙනස් කරගන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මම සෙන්ටිමීටර් 3ක් උස පෙති වලින් තමයි හදන්නේ. ඔයාලට ඒක ඔයාලට කැමති විදියට උස සහ පළල වෙනස් කරගන්න පුළුවන්. හරි මම දැන් සෙන්ටිමීටර් 3 මාක් කරගෙන මෙන්න මේ විදිහට කපා ගන්නවා. මෙහෙම කපාගෙන ඒකේ මලේ තුඩ එන පැත්තේ කියන්නේ උල් පැත්ත ගන්න ඕන පැත්තෙන් දැන් සෙන්ටිමීටරයක් පළල නම් අපි ඒකේ සෙන්ටර් එක හරියට මැද මාක් කර ගන්නවා. ඒ කියන්නේ සෙන්ටිමීටර් භාගයක් එතන අපි මාක් එකක් දා ගන්නවා. මෙන්න මේ විදිහට පෑනින් කරන්න. මොකද මේක බ්ලොක් එකක් හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට බ්ලොක් එක තියලා ඇඳගෙන පෙති කපා ගන්න පුළුවන්. රයිට් එහෙම මාක් කරගත්තා. ඊට පස්සේ උඩ පෙත්තේ රවුම ගන්න ඕන. ඒකට දැනට නම් මම ගත්තේ මේ පොඩි මූඩියක් රවුම් හැඩයට උඩ ගන්න. ඔයාලට අතින් කපා ගන්න පුළුවන් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ ගානට රවුමට. මම ඉතින් මෙහි වගේ මූඩියක් තියලා හරියටම දෙපැත්ත සෙන්ටර් වෙන විදියට උඩ සෙන්ටර් වෙන විදියට තියලා ඒක ඇඳ ගන්නවා. ඔයාලත් ඒ විදියට ගානට සෙන්ටර් කරගෙන මාක් කරගන්න. මේ විදියට මාක් කරගෙන අපි ඒක ඇඳ ගන්නවා. මෙන්න මේ විදියට ඇඳගෙන තමයි අපි රවුම කපා ගන්නෙ. ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වාගේ කතුර අතට හුරු නම් කෙලිම කපා ගත්තත් කමන්නේ. මම ඉතින් මේ ගොඩක් අයට හුරු නැති හින්දායි මම මෙහෙම කරලා පෙන්නන්නේ. ඒක මේ විදියට කපා ගන්න. හරියට ආවේ නැතුනොත් ඒක ඉතින් ඔයාලා කතුරෙන් ඒක බැලන්ස් කරගන්න. මෙන්න මේ වගේ කපා ගන්න. සාමාන්‍යයෙන් මේ මලේ පෙතිවල උස සහ පළල අනුව මලකට යන පෙති ප්‍රමාණය වෙනස් වෙනවා. දැන් මේ මම හදන මලට යන පෙති 7ක් වගේ. ඊට පස්සේ අපි අර කර්ව් එක ඉවර වෙන දෙපැත්තෙන් පොඩි මාක් එකක් දා ගන්නවා. ඒ කියන්නේ රවුම ඉවර වෙනවානේ දෙකලවරකින්. එතන පොඩි මාක් එකක් දාගෙන එතන ඉඳන් සෙන්ටිමීටර් භාගයක් පහලින් ආයි මාක් කරගන්නවා. මම කිව්වා වගේ ඔයාලගේ පෙත්තේ උස පළල අනුව මේක වෙනස් වෙනවා. ඔයාලා ඒක හිතේ මිම්මෙන් ඔයාලා ගන්න. දැන් මම මේ හදන්නේ සෙන්ටිමීටර් 3 පෙති හින්දා මම මේ ගානට ගන්නවා. ඔයාලා මල හදනකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ හිතේ මේ විකට ඒක ගන්න. හරි. දැන් අපි මේ විදිහට මාක් කරගත්තා. ඒ මාක් කරගෙන අපි ඊට පස්සේ අර මුලින්ම අපි සෙන්ටර් කරපු එතනයි මේකේ අන්තිමට මාක් කරේ සෙන්ටිමීටර් භාගයක් පහලින් ඒ දෙක යා කරගන්න. ඒ කියන්නේ තුඩ හිටින්නේ එතනින්. අපි පෙති වලට පෙති අලවන්නේ ඔන්නේ ඔය තුඩ සෙන්ටර් කරගෙන තමයි. ඒකයි මම මේ විදියට කපා ගන්නෙ. හරි මේ විදියට ඇඳගත්තා. ඊට පස්සේ කතුරෙන් එක කපා ගන්නවා.
ඔයාලා අර මම දැන් ඉස්සෙල්ලත් කිව්වා ඔයාලා ඔයාලගේ පෙතිවල උස පළල අනුව මිනුම් පොඩ්ඩක් වෙනස් කරගන්න. වෙනස් වුණා කියලා පෙති වෙනස් වීමක් වෙන්නේ නැහැ. පෙති වැඩි වීමක් විතරයි වෙන්නේ. මේ විදිහට කපා ගන්න. ඔයාලට ඉතින් කපා ගත්තට පස්සේ මල්ලේ ආයේ පෙතිවල පොඩි හැඩයක් ගන්න ඕන ලස්සනට කපා ගන්න. හරි මේ විදිහට තමයි බ්ලොක් එක. මේ පළවෙනි එක බ්ලොක් එකක් විදිහට නිතරම තියාගන්න. ඒ විදිහට කපා ගනිපු පෙති ටික මෙතන තියෙනවා. නිල් පාට පෙති 8කුයි තැඹිලි පාට පෙති 7කුයි මම කපාගෙන තියෙනවා. අනිත් එක තමයි මේ දැන් පෙති දෙකකින් හදද්දී නිල් පාට පෙත්ත සෙන්ටිමීටර් 3ක් නම් තැඹිලි පාට එක සෙන්ටිමීටර් 2.5ක් වගේ පෙත්තේ උස වෙන්න ගන්න. මොකද එකම සමාන වුණොත් හරියන්නේ නැහැ. මොකද එතකොට යට පෙත්ත වැහිලම තියෙනවා. ඒ විදියට ඔයාලා ගන්න. දැන් මම මේ යට තැඹිලි පාට පෙත්ත අරගෙන තියෙන්නේ සෙන්ටිමීටර් 2.5. 2.5ට චුට්ටක් අඩුයි. දැන් මම මේ බ්ලොක් එක කපන විදිය පෙන්නන්නේ නැහැ. ඒ විදියටම තමයි තැඹිලි පාට එකත් කපන්නේ. ඊට පස්සේ හරි දැන් මම පෙති ටික මේ විදියට කපලා තියාගෙන තියෙන්නේ. ඉතින් කියන්න ඕන ඔයාලා මගේ වීඩියෝ බලනවා. ඒ වගේම බලලා subscribe කරන්න. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මොකද තවත් අලුත් වීඩියෝ මම ඔයාලට ගෙනවා. ඔයාලට මල් හදන අයට ගොඩක් මේක වැදගත් වෙන හින්දා. craft body නැති අයට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. තියෙන අයටත් craft body ඊළඟට මම big shot plus machine එක ගැන සහ die cut ගැන අලුත් වීඩියෝ එකක් කරනවා. හරි ඊට පස්සේ අපි මේ විදියට අහක යන foam sheet කැල්ලක් අරගෙන ඒක මේ විදියට රවුමක් කපා ගන්නවා. ඒ sheet එක උඩ තමයි මම මේක අලවන්නේ. මගේ පරණ වීඩියෝ එකක් ඇති මම සූර්යකාන්ත මල් මල්ටි කලර් මල හදද්දි මේ විදියට තමයි කරේ. ඔයාලට මේ වීඩියෝ එකත් බලන්න සූර්යකාන්ත මල් හදන විදියට. ඊට පස්සේ ඒකේ ගා ගන්නවා අපි B6000 ගම් එක. B6000 ගම් එක ගාගෙන මෙන්න මේ විදියට පෙති වලට පෙති sheet වෙන විදියට අර තුඩවල් sheet වෙන විදියට මේ විදියට අලව ගන්නවා. සමහරක් විට මේ අලවගෙන යනකොට අවසාන පෙත්ත චුට්ටක් එහා මෙහා වෙන්න පුළුවන්. එතකොට අපි තුඩේ ප්‍රමාණය පොඩ්ඩක් වෙනස් කරලා කතුරෙන් කපා ගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. අනිත් එක මේ මල දැන් මෙහෙම හදද්දී නිකන් ලුක් එකක් නැති වුණාට මේක ඊට පස්සේ අපි අයන් කරලා මේක කර්ව් කරලා ගන්න ඕන. රේණු දාන්න ඕන. ඒ දාලා එනකොට ගොඩක් ලස්සනයි. මේ ඒකින්ද ඉවසීමෙන් කරන්න. හරි මේ මටත් උනා පොඩ්ඩක් වැඩි. මම මේ විදිහට තුඩින් පොඩ්ඩක් අඩු කර ගන්නවා. අඩු කරගෙන අතනට අලව ගන්නවා. මෙන්න මේ වගේ මම මේ වගේ වීඩියෝ ඉදිරියටත් තව මල් හදන විදිය දාන්නම්. මගේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. තව දෙයක් මගේ මල් ඉල්ලලා තිබ්බා මේ වගේ බ්ලොග්. ඒ ඉල්ලපු අයට මම පෝස්ට් කරා ඒවා. සම්පූර්ණ ෆ්‍රී මම කරේ. තැපල් ගාස්තුවක් ගත්තේ නැහැ. මොකද ඔයාලත් මම වගේම හින්දා. හරි මේ විදියට මම ඉස්සෙල්ලා කිව්වා අයන් කරන්න ඕන කියලා. ඊට පස්සේ අයන් එක රත් කරලා මගේ අර එක වීඩියෝ එකක ඇති ඉස්සෙල්ලා මල හදද්දි කොහොමද අයන් එක ගොඩක් රත් කරන්නේ නැතුව මේ විදියට මලේ කර්ව් එක ගන්න පුළුවන් අපට. මෙන්න මේ විදියට පේනවනේ කර්ව් එකක් ඇවිල්ලා. එතකොට මලේ අර ලුක් එක එන්නේ. ඒතර ලස්සන හොඳට කැපිලා පේනවා අර දාරත් එක්ක. ඔයාලට ඒක ගානට අරගෙන මේ විදියට හදා ගන්න. මෙන්න මේ විදියට කර්ව් එකක් ගන්න. තව මේ අතරම කියන්න ඕන තව අය මට ඇඩ්‍රස් දාලා තිබ්බා නම් නැතුව. එයාලට කියන්නේ WhatsApp එක ඇති මගේ group එකේ link එක දාලා ඇති. ඒවට ගිහිල්ලා මට විස්තර එවන්න. 7-5ක් ඕනේ නැහැ මට. මම free blog එවන්නම් ඔයාලට. name address ඒ ටික දාන්න. හරි මේ විදියට අපි හදාගත්ත මලේ කර්ව් එක. ඊට පස්සේ අපිට තියෙන්නේ ඊළඟ පෙති අලවන්න. කර්ව් එක මැද නම් චුට්ටක් ඉතින් අතින් හදා ගන්න පුළුවන්. ඒ රත් වෙන වෙලාවෙම ඊට පස්සේ මෙන්න මේ විදියට අපි ගා ගන්නවා ගම් ලේයර් එකක්. V6000 ගම් ලේයර් එකක් ගන්නවා. මේ පෙති උඩ තමයි තැඹිලි පාට පෙති අලවන්නේ. මේ පෙතිවල තියෙන තුඩ මේ නිල් පාට පෙතිවල තුඩවල් එකතු වෙන තැනට සෙන්ටර් කරලා
මෙන්න මේ වගේ ඉතුරු පෙති ටික අලව ගන්නවා. මෙන්න මේ විදියට. හරියට සෙන්ටර් වෙන විදියට පොඩ්ඩක් එහා මෙහා යයි. ඒ ගැන හිතන්න එපා. මල් පෙති ටික අලවල ඉවරනාට පස්සේ ඔයාලට පුළුවන් අතින් එහා මෙහා කරලා හදා ගන්න. අනිත් එක මම මේ වීඩියෝ එකේ මල් වල රේණු හදන විදිය පෙන්නන්නේ නැහැ. මම ඉස්සෙල්ලා වීඩියෝ එකේ රේණු හදන විදිය කියලා දීලා ඇති. ඒ විදියට ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්තම් බලලා ඒකෙන් පොඩ්ඩක් බලලා මේකටත් රේණු දාගන්න. හරි මේ විදියට තමයි මම මල් පෙති ටික අලව ගන්නෙ. පොඩ්ඩක් මල් පෙති එහා මෙහා වුණා කියලා ලොකුවට හිතන්න එපා. අපට ඒක සෙන්ටර් කරගන්න පුළුවන්. අනිත් එක මල් දැන් අපි මේ මලත් අයන් කරනකොට මල කර්ව් වෙලා එනකොට ඒ ගතිය සම්පූර්ණයෙන්ම මැකිලා යනවා. අනිත් එක තමයි ඔයාලට මේ පෙති කතුරෙන් කපද්දී ඔය පොඩි ගැටිති වගේ තියෙනවා නම් අපිට පුළුවන් තුනීම වැලි කඩදාසියකින් ඒ පෙති ෂේප් කරගන්න. ඒකත් ඔයාලට පුළුවන්. මම ඒක කරේ නෑ. පෙත්තේ කර්ව් එක ලස්සනට තුනීම සාමාන්‍ය 600 වගේ වැලි කඩදාසියක් අරගෙන පුළුවන් එහෙම කරන. හරි දැන් මම මේ විදිහට අලව ගත්තා. අලවගෙන තියෙන්නේ මේකත් වේලෙනකන් තියලා තමයි අපි අයන් කරගන්න ඕන. අයන් කරනවා කියන්නේ අයන් එක උඩ තියා ගන්න ඕනේ. ඒ මලෙත් කර්ව් එක ගන්න ඕනේ හින්දා. හරි දැන් මම අයන් එක රත් කරලා තියෙන්නේ. අයන් එක උඩ අර විදියටම තමයි තියලා පොඩ්ඩක් රත් කරගන්නවා. මැදින් ප්‍රෙස් කරාට පස්සේ ගාන්ට පෙති ටික කර්ව් වෙලා එනවා. මේක අතින් කරන්න දෙයක් නෑ. අතින් කරන්නත් පුළුවන්. නැත්තම් ඔටෝම කර්ව් වෙලා එන ඔන්න පේනව නේද ඔයාලට දැන් මලේ පෙති ටික ලස්සනට අර මැද ඉරිත් එක්ක ලස්සනට වෙන් වෙලා වගේ ලස්සනට පේනවා. ඔන්න ඒ විදිහට හරි. ඊට පස්සේ දැන් මලේ ගොඩක් කොටස් ඉවරයි. ඊට පස්සේ තියෙන යාළුවනේ අපිට රේණු ටික මලට අලව ගන්න. ඉතින් රේණු හදන වීඩියෝ එක තියෙනවා මගේ කලින් මල් හදපු වීඩියෝ එකේ. ඒක බලලා රේණු හදන්නේ කොහොමද කියලා මේක කරගන්න. මම මේ රේණුව නිල් පාටින් සහ තැඹිලි පාටින් මලේ පෙතිවල පාටින්ම හදාගත්තා. ඔයාලට ග්ලූ ගන් එකක් තියෙනවා නම් ග්ලූ ගන් එකෙන් චුට්ටක් මැදට තියලා කරන්න පුළුවන්. ඒ රේණු ටිකත් මම මේ විදිහට අයන් එකේ තියලා පොඩ්ඩක් රත් කරනවා. එතකොට රේණු ටික ලස්සනට විහිදිලා වගේ හිටිනවා. ඔයාලත් ඒක කරලා බලන්න. ග්ලූ ගන් එකකින් අලව ගන්නත් පුළුවන්. නැත්නම් අපිට B6000 ගම් එකකිනුත් අලව ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මේ විදිහට තමයි ගලාගෙන ගියේ. ඔයාලත් මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, subscribe කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. ඔන්න ඒ විදිහට තමයි මලේ අවසාන පෙනුම එන්නේ. මේක එක එක පාට වලින් ඔයාලට හදන්න පුළුවන්. පෙති ඕන මල්ටි කලර් විදිහට ඒක පෙත්ත එහෙම හදන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහකට මේ මල හදාගන්න. ඉතින් යාළුවනේ මම තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න ඉදිරියට එනවා. වෙනද කියනවා වගේ ඉතින් මාව subscribe කරලා තියාගන්න. bell icon එක ඔබන්න. එතකොට ඔයාලට මම දාන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේ විදිහේ ඊට පස්සේ මේකේ මැද්දට අපි B6000 ගම් ලේයර් එකක් දා ගන්නවා. ග්ලූ ගන් එකක් තියෙනවනේ ග්ලූ ගන් එකෙන් කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔන්න ඒ විදිහට තමයි මලේ අවසානයේ එන්නේ. ඉතින් බලන්න ඔයාලට ඔයාලා සෙරප්පු හදනවා නම් ඔයාලගේ මල් ඔයාලටම හදා ගන්න පුළුවන්. මලේ ලස්සනක් තියෙනවා, හැඩයක් තියෙනවා. හරි පහසුයි ලේසි. ඔයාලා හදා ගන්න බ්ලොක් අනිවාර්යෙන් තියාගන්න. විසික් කරන්න එපා. තව මල් හදන්න තියාගන්න පුළුවන්. ඉතින් මම මේ තව මලකින් ඉදිරි වීඩියෝ වලදී ඔයාලව මුණ ගැහෙන බලාපොරොත්තු වෙමින් අදට යන්නම්. ඉතින් ඔක්කොටම සුබ දවසක්. අපි ආයෙ හමු වෙමු අලුත් වීඩියෝ එකකින්. අපි BNB